බුද්ධවසක් කියලා පිළිගන්නවා Solutech channel එකට. මම දව කරන්න කරලා තියෙන්නේ iOS 16.4.1 එක අප්ඩේට් කරන හැටි iPhone XS phone එකට. ඒක 1.78ක් තියෙනවා GB. දැන් මේකද මම ජනරල් වලට ගිහිල්ලා setting වල software update වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක update එක තියෙනවා. ඊට පස්සේ ඒක install and download and install කරාට පස්සේ මේ වගේ එකකට තමයි එන්නේ. ඊට පස්සේ ඒක download වෙනවා. එක පැය දෙකක් එකක් වගේ යනවා. ඊට පස්සේ මේක අප්ඩේට් වෙන ගමන් තියෙන්නේ ඕනට පේනවා. ඊට පස්සේ දැන් මේක ඔහොම යද්දි බැටරි ලෙවල් එක තියෙන්න ඕනේ 50ට වැඩියෙන්. නැත්නම් ෆෝන් එකට හොඳ නැහැ, රත් වෙලා අවුලක් යන්න පුළුවන්. දැන් මේක ඉවරන විනාඩි 14ක් තියෙනවා. මම පොඩ්ඩක් හයිය ස්පීඩ් යවා ගත්තා. දැන් මේක තව ටිකක් කළා යද්දී ඉවර වෙනවා. 14 minutes remaining කියලා තියෙන්නේ. ඊට පස්සේ මේක එනවා preparing කියලා එනවා. මේක 48 seconds. ඊට පස්සේ preparing කියලා එකක් එනවා. pause වෙලා ඊට පස්සේ preparing කියලා ඔයාලට එනවා, බලා ගන්න පුළුවන්. දැන් මේක preparing update කියලා එනවා. ඒකත් විනාඩි 35ක් වගේ යනවා. මම මේක ඉක්මනට යවාගත්තේ ඉඳ ඕගලන්ට වීඩියෝ එක දික් වෙනින්ද තමයි මේ පොඩ්ඩක් කපා ගත්තේ. ඊට පස්සේ ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ security update එක කොහොමද කාටද දෙන්නේ කියලා. මෙතන තියෙනවා 16.4.1 එක දෙන්නේ iOS 8 iPhone 8 and later කියන category එකට. ඊට පස්සේ iPad Pro, iPad 3rd generation and later ඒ වගේ මෙතන විස්තර වගේ බලා ගන්න පුළුවන්. ඒ link එක ක්ලික් කරලා පස්සේ අපේ හර තමයි ඒක අප්ඩේට් එක ආවේ. හරි, දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තව ඉස්සර මොහොතකින් මේක අප්ඩේට් එක ඉවර වෙන ළඟයි. දැන් මේ අප්ඩේට් එක ඉවර වුණාට පස්සේ ඔයගෙන් අහනවා ඉන්ස්ටෝල් කරන්නද කියලා. මේ අප්ඩේට් එක නැත්තම් පස්සේ ඉන්ස්ටෝල් කරන්නද කියලා අහනවා. හරි, ඉන්ස්ටෝල් now උබන්න. ඊට පස්සේ verifying update කියලා වෙනවා. ඊට පස්සේ ඒක verifying වෙලා ඔයාට එනවා restart එකක්. access phone එක restart වෙලා ඊට පස්සේ මෙයාගේ පොඩ්ඩක් load වෙනවා. මේ progress bar එක ටිකක් load වෙන්න වෙලා යනවා. නාඩි 15ක් වගේ. ඊට පස්සේ ඒක නැවත වායක් on වෙලා off වෙනවා. දැන් දෙවෙනි වතාවත් ඔයාට off වෙන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ through winter storms and summer skies there was a time when you were young and මම දැන් පාපටන ඉවර පස්සේ එනවා hello. පාස්කෝඩ් එක ගහලා ඇතුළට ගියාට පස්සේ වෙනවා next දෙන්න. ඊට පස්සේ මේකේ version එක බලා ගන්න පුළුවන්. අප්ඩේට් වෙලා තියෙන version එක. ඊට පස්සේ මම බලනවා මගේ ෆෝන් එක iPhone XS එක. ඊට පස්සේ ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොකක්ද අප්ඩේට් වෙලා තියෙන්නේ කියලා. අපි නිකන් ගිහලා බලමු. browser එකට ගිහිල්ලා emoji එක බලමු. මේකේ emoji තමයි 21ක් අප්ඩේට් වෙලා තියෙන්නේ. ඒවම දැන් කියන්න යන්නේ. පස්සේ වීඩියෝ එකේදී මම කියන්නම්.
ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාන්න, subscribe කරන්න, ඒ වගේම share කරන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකත් එක්ක මේ වගේ අප්ඩේට් එකක් එක්ක. සුබ දවසක්.